හායි යාළුවනේ, කට්ටියට කොහොමද? කට්ටියට කොහොමද මචං? කොල්ලෝ කෙල්ලෝ සෙට් එක මචං. ආද ප්ලේ කරන්නේ මෙන්න මේ ගේම් එක. තේරෙනවනේ මචං කොල්ලෝ ටික චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරලා ෂෙයා කරලා කමෙන්ට් කරලා ගමු. ඕකේ බොයිස්, ෆේස් කැම් දාලා වීඩියෝ කරමුද නැද්ද මොකද්ද කියන්න ඔයාලා එකක්. ඕකේ බොයිස්, මම මේ ගේම් එක කලින් එක සැරයක් ප්ලේ කරා හොස්පිටල් එකේ. පොඩි සීන් එකක් හන්දා හොස්පිටල් ඇඩ්මිට් වෙන්න වුණා. ඒ කාලේ මම ප්ලේ කරා පොඩ්ඩක් එක සැරයක්, එකම එක සැරයක් ප්ලේ කරා. ඕකේ බොයිස්, මම මොකද්ද මේ ගේම් එක ටිකක් අප්ඩේට් කරලා තියෙන්නේ. මොකද්ද ඒ කියන්නේ ගේම් එකේ අපේ ක්ලෑන් එක. චැනල් එක ඉතින් සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරලා කමෙන්ට් කරලා සෙට් වෙන්න කොල්ලෝ ටික. ෆේස් කැම් දාලා වීඩියෝ කරමු යාළුවේ. ෆේස් කැම් දාලා වීඩියෝ කරමු. මෙන්න මේ විදිහට මේ කැත්තක් වගේ එකක් තියෙන්නේ. ඒකෙන් අපිට ඔය මුහුදේ පාවෙලා එන බඩු අරන් මේකේ සර්වයිවල් වෙන්න තියෙන්නේ. හරිද ඉතින්? මේක ඔන්ලයින් ගහන්නත් පුළුවන් නැත්නම් මල්ටිප්ලේයර් ගහන්නත් පුළුවන්, දෙකම එකක්. ඒක දන්න නොදන්න අය ඉන්නවනේ. මල්ටිප්ලේයර් ගහන කට්ටියට මල්ටිප්ලේයර් ගහන්න පුළුවන්, ඔන්ලයින් ගහන කට්ටියට ඔන්ලයින් ගහන්න පුළුවන්. ඒ දෙකම එකක් කියලා දන්නවා. ඒක හන්දා ගොබ කමෙන්ට් දාන්න එපා. ඕකේ බොයිස්, අපේ YouTube channel එක subscribe කරලා like කරලා set එක මේ මෙතන මේ අතක් වගේ එකක් පෙන්වනවා. ඒක නම් මොකද්ද දන්නේ නෑ. FC දාලා වීඩියෝ එකක් කරනවා නම් බොයිස්, ඉතින් මෙතන ඔය ජොයිස්ටික් එක තියෙන්නේ. ජොයිස්ටික් එක ගාවෙන් පොඩියට දාන්න මේ පොඩි ෆෝන් එක වගේ එකක් වාද දෙන හින්දා පොඩ්ඩක් සීන්. ඕකේ බොයිස්, ඉතින් මේ channel එකට වයස අවුරුදු 13ට වැඩි අය සෙට් වෙනවා නම් තමයි හොඳ. ඉතින් මේකේ අලුත් අප්ඩේට් එකේ channel එකේ කුණු හරප පොඩ්ඩක් තියෙනවා. මොකද මචං ඉතින් මං channel එක කරන්න උවමනාවකට තමා කරන්නේ. ඉතින් එහෙමයි කියලා මේ මං ගන්න ආතල් එක ඔයාලට දෙන්නේ. ඒක ඉතින් ඔයාලා කොහොම ගත්තත් මට කරන්න දෙයක් නෑ. ඕකේ බොයිස්, ඉතින් මෙන්න මේ මාළු ඉන්නවනේ. මාළු ඇවිල්ලා මේ පහුර වගේ එකේ ලී කඩාගෙන කනවා. සිරාටම කඩාගෙන කනවා. ගේම් එක ඩවුන්ලෝඩ් කරලා ගහලා බලන්න. ගේම් එකේ නම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඔයාලා කොපි කරගෙන Play Store එකේ සර්ච් කරලා බලන්න. ගේම් එකේ නම දාලා තියන්නම් මං. ඉතින් ඔයාලට තාමත් මේ අන්න අර විදිහට රතු පාට නිකන් මේ ඔය සීන් එක මොකක්ද දන්නේ නෑ. ඔය අනේ මන්ද බොයිස් ඉතින්. බොයිස් ඉතින් මේ ගේම් එක ඩේටා ඔන් කරලා ගහලා තියෙන ගහන්න ඕනේ. එන්න ඕකයි ලොකුම ප්‍රශ්නේ. මං MBC එකකින් පැය භාගයක් විතර ගැහුවා අවුලක් නෑ ෂේප්. පිස්සුද බං ෂේප් කොහෙද අඩෝ සිරාවට බං. චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා සෙට් වෙන්න. මේ ඉන්නේ මං ප්ලේ කරන කිරිම ප්ලේයර්. හරිද ඉතින් බොයිස් ලයිව් ස්ට්‍රීම් නෑ, ලයිව් ස්ට්‍රීම් නෑ, ස්ට්‍රීම් නෑ. ඩ්‍රොප් එකක් ගියා යාළුවනේ, සිග්නල් ඩ්‍රොප් එකක් ගියා. ඕකේ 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 චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරලා සෙට් වෙමු. ඔයාලා කොල්ලෝ රත්රන් කොල්ලෝ කියලා සෙට් එක. ඕකේ බොයිස්, බස් ගේම් එකේ වීඩියෝ නැත්තේ මොකද? බස් ගේම් එකේ වීඩියෝ ඊයා. බස් ගේම් එක ටික කාලයකට නවත්තලා තියෙන්නේ යාළුවේ. බස් ගේම් එක ටික කාලයකට නවත්තලා තියෙන්නේ. මං හිතන්නේ මේ වීඩියෝ එක වැටුණාට පස්සේ ඊගාට වැටෙන්න තියෙන්නේ මයින්ක්‍රාෆ්ට් වල වීඩියෝ එකක්. කවුරුත් දන්න මයින්ක්‍රාෆ්ට් වල වීඩියෝ එකක් යාළුවේ. චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා සෙට් වෙන මේ මෙතනින් ගහගමු මේක. ඒක අනේ මං දන්නේ නෑ. හරි. මේ ගේම් එකේ මං ඉන්නේ ලෙවල් කීයද? ලෙවල් 3 වෙන්නද මං හිතන්නේ. බොයිස් ඇන්ඩ් ගර්ල් ලෙවල් 5ද? ඕකේ බොයිස්, මං ඉන්නේ ලෙවල් 5ලු. මං දන්නේ නෑ හරියටම ලෙවල් 5ද කියලා. මොකද්ද බොයිස් කියන්න අමතක වුණා. අපි ලාස්ට් පයිරට්. මං හිතනවා නම හරියට කියන්න නැති කියලා. වැරදුනත් කරන්න දෙයක් නෑ දැන් කියලා ඉවරනේ. ලාස්ට් පයිරට් ගේම් එක තියෙනවනේ. ඒ ගේම් එකේ ඊගාව එපිසෝඩ් එක ගේන් ළඟදිම, ඒ කියන්නේ පාර්ට් 2, පාර්ට් 2 වලින් පස්සේ එපිසෝඩ් ඒ සර්වයිවල් සීරීස් එක ඉවරයි. ඊට පස්සේ යාළුවනේ තව මොනවා හරි හොඳ හොඳ ගේම් ටිකක් කමෙන්ට් කරයි යන්න. හරිද? මං අනිවාර්යෙන් කමෙන්ට් කරොත් ගේම් එකක් ගේනවා ඉතින්. රෑත් වුණා බොයිස්, මෙහෙම නිදා ගන්න පුළුවන්ද දන්නේ නෑ. මේක මල්ටිප්ලේ ගහන්නත් පුළුවන්, ගහන්න නම් සෙට් වෙන කෙනෙක් නෑ. බලමු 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 මොකක් හරි. ඕකේ බොයිස්, චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරලා කමෙන්ට් කරලා සෙට් වෙන කොල්ලෝ ටික. යාළුවනේ මොකද්ද මේ ගේම් එකේ පොඩි අවුලක් තියෙනවා. මං කලිනුත් කිව්වා ඩේටා ඔන් කරන් ගහන්න තියෙන කියලා. ඒක තමයි මේ ගේම් එකේ තියෙන ලොකුම සහ කිරීම සහ ඔක්කොම ලොකුම අවුල. ආයෙ පොඩ්ඩක් ඉන්න, පොඩ්ඩක් ඉන්න, පොඩ්ඩක්. ට්‍රැක් ගියා යාළුවනේ ආයෙ සැරයක්. ඉතින්. මේ ගේම් එකේ තියෙන ලොකුම අවුල මේකේ පීනන්නත් පුළුවන්, හැබැයි ඉස්සරහටම යන්න බෑ. මේකේ මං ඉන්න මාළු කොටනවා. මාළු ඇවිල්ලා ඉවරලා ආයේ ටිකක් කරගෙන යයි යාළුවනේ. ඊට පස්සේ ඉතින් ආයේ ඉතින් දුවන්න වෙන්නේ නෑ ඔයාලට, හිමීට ඇවිදගෙන යන්න එන්නේ. අතින් ගන්නත් පුළුවන් කිසිම ප්‍රශ්නයක් නෑ. හැබැයි බෝට්ටුව ළඟ මොකද්ද පහුර ළඟටම නිකන් ඉන්න ඕන. දැක්කනේ. ඕකේ බොයිස්, ඉතින් ඔයාලා තාමත් මේ වීඩියෝ එක බලන්නේ ලයික් කරන්නේ නැතුවද මොකද්ද බං? ඉතින් ලයික් කරපන්කෝ. රෙද්ද ඕන ඕන ඔයාලත් එක්ක බැරි. යාළුවනේ එහෙනම් අදට අපි ගිහිල්ලා බායි බායි කට්ටියට ළඟදීම අලුත් සුපිරි වීඩියෝ එකකින් සෙට් වෙලා ඉමු. ලයික් කරන්න මතක ඇතුව ලයික් කරලා විතරක් මදි, සබ්ස්ක්‍රයිබ් කරන්න. එහෙනම් යාළුවනේ බායි බායි කට්ටියට අපි ගියා.